එංගලන්තයේ ඩර්හම් නගරයේ වීදි පුරා සැරිසරු ක්‍රීඩක යන්ති දෙනවන ශ්‍රී ලංකා හිටපු උපනායක කුසල් මෙන්ඩිස් නිරෝෂන් දික්කලස දනුෂ්ක ගුණතිලක හට දඬුවම් ලබා දීම සඳහා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ විසින් පංච පුද්ගල විනය කමිටුවක් පත් කර තිබුණා. ඒ අනුව මෙම පංච පුද්ගල විනය කමිටුව මෙම ක්‍රීඩකයන් තිදෙනාට පෙරේදා දිනේදී විනය පරීක්ෂණයක් පවත්වා තිබූ අතර එෙහිදී නිර්දේශ වී ඇත්තේ සියලුම ක්‍රීඩකයන් හට ඩොලර් 25,000ක දඩ මුදලකුත් නිරෝෂන් දික්වලට මාස 18ක සහ ධනුෂ්ක ගුණතිලක කුසල් මෙන්ඩිස් යන ක්‍රීඩකයන් හට මාස 24ක ක්‍රිකට් තහනමක් පැනවීමටයි. මෙම පංච පුද්ගල විනය කමිටුව විසින් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ විධායක විනය කමිටුවට මෙම නිර්දේශයන් ඉදිරිපත් කර ඇති අතර ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ විධායක විනය කමිටුව ගත් තීරණය මීට වඩා වෙනස් වී තිබෙනවා. ඒ අනුව මෙම ක්‍රීඩකයන් තිදෙනාට රුපියල් මිලියන 10 බැගින් වූ දඩ මුදලකුත් වසරක ජාත්‍යන්තර ක්‍රිකට් තහනමක් සහ මාස 6ක දේශීය ක්‍රිකට් තහනමක් පනවා තිබෙනවා. තවද මෙම ක්‍රීඩකයන් තිදෙනාට පනවන ලද වසරක ක්‍රිකට් තහනමට අමතරව තවත් වසරක ජාත්‍යන්තර ක්‍රිකට් තහනමක් වසර දෙකක් දක්වා අත්හිටවා තිබෙනවා. මේ අතර මෙම ක්‍රීඩකයන් තිදෙනා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ වෛද්‍යවරයාගේ උපදෙස් මත මානසික උපදේශනයකටත් යොමු කිරීමට තීරණය කර ඇති බවට වාර්තා වෙනවා. තවද මේ වන විට එංගලන්ත කණ්ඩායම සහ ඉන්දියා කණ්ඩායම අතර පැවැත්වෙන ටෙස්ට් තරඟාවලියෙන් දින නියමයක් නොමැතිව ඉවත් වීමට එංගලන්ත කණ්ඩායමේ බෙන් ස්ටොක්ස් තීරණය කොට තිබෙනවා. මේ අතර ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය විසින් ශ්‍රී ලංකා කණ්ඩායම ලැබූ ජයග්‍රහණය හේතුවෙන් ඔවුන් හට ඩොලර් ලක්ෂයක දිරි දීමනාවක් සිදු කර තිබෙනවා. මෙවැනි පෑම් පෑ අලුත්තන ලෝ වටා විවිධාකාර ක්‍රිකට් තොරතුරු දැනගන්න ලංකන් ක්‍රිකට් YouTube channel එක subscribe කරන්න කියලා ආදරයෙන් මතක් කරනවා. අලුත් වීඩියෝ එකකින් ඉතා ඉක්මනින් හමුවෙමු.